මට ජොබ් එක හම්බුණා හරියටම සති දෙකකින්. මොකද මේක ඇතුළේ රඟපාන කට්ටිය ඕන තරම් ඉන්නවා. මම මොනවා හරි කිව්වොත් මූ කියන්නේ ඇත්තද කියලා හොයලා බලන්න. අවුරුදු 8කට පස්සේ මම දැන් මේ කැමරාව ඉස්සරහා කතා කරන්නේ. මඩ ගහනවා කියලා කියන එක වෙනස්. ට්‍රොලින් කියන්නේ එක. බුලින් කියන්නේ තව එකක්. මම කියන්නේ ඉංග්‍රීසි කතා කරනවා කියලා කියන්නේ සුද්දාගේ ලෙවල් එකට කතා කරන එක නෙමෙයි. ගෑනු ළමෙක් දවසක් මට මැසේජ් එකක් දානවා මේ මෙහෙමයි මේ මට පුළුවන් නම් ජොබ් එකක් හොයලා දෙන්න කියලා. ඔව් ඒගොල්ලෝ දන්නේ නැහැ මං ඇඩ්මින් කියලා. විසිට් එකේ ඇවිල්ලා ඉන්න කොල්ල 3 දෙනෙක් හොටෙල් ජොබ් හොයාගෙන දවල් 11ටත් කාමරේ 3 දෙනාම නිදි. කොල්ලෙකුට හරි කෙල්ලෙකුට රස්සාවක් හම්බ වෙන්නේ නැති වෙන්නේ මොනවද බලපාන්නේ? මම මේ ජොබ් එක අව탁සේරු කරනවා නෙමෙයි. අපි අරන් බැලුවොත් 10 දෙනෙක් ස්කෑම් වලට අහුවෙලා ඉන්න. ඒ 10 දෙනාගෙන් අඩුම 8 දෙනෙක් ඔය මම කිව්ව විදිහට ආපු කට්ටිය. අහුවෙන ඕන එකක් කරනවා කියලා තමයි එන්නේ. අයිබෝන් ඉතින් මේ මාත් එක්ක ඉන්නේ හයි ඩුබායි ඇඩ්මින්. ඉතින් ඩුබායි ගැන ඔය මේ Facebook එකෙන් ෆලෝ කරන ගොඩක් කට්ටිය දන්නේ නැති හයි ඩුබායි ඇඩ්මින් මල්ලි අයිබෝන් අයිබෝන්යි. ඉතින් සාදරයෙන් පිළිගන්න YouTube channel එකට. මොකද්ද නම? මගේ නම මිලින්ද. මිලින්ද පෙරේරා. මිලින්ද පෙරේරා ලංකාවේ කොහෙද? ලංකාවේ ගම කොළඹ. කොළඹ. එතකොට දැන් මෙහෙට ඇවිල්ලා කොච්චර කල්ද? මෙහෙට ඇවිල්ලා දැන් අවුරුදු 8යි. අවුරුදු 8ක් වෙනවා. දැන් page එක පටන් ගන්න කොච්චර කල්ද? page එක පටන් අරගෙන අවුරුදු 8යි ඒත්. අවුරුදු 8ක් වෙනවා page එක පටන්. ඒ කියන්නේ ආපු කාලෙම පටන් ගත්තා. ආපු කාලේ ඔය කියන්නේ 2000 කීයද? 2018 ආවේ. 2018. ඉතින් page එක පටන් ගන්න හිතුනේ ඇයි? page එක පටන් ගන්න හිතුනේ අයියේ. ඒ කියන්නේ ලංකාවේ බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්කලා ඇත්තටම මේ ලංකාවෙත් මම සෝෂල් මීඩියා සම්බන්ධ දේවල් ටිකක් තමයි කරේ. මොනවද කරේ? එතකොට මම බාති සන්තුෂ්ලා ගාව වැඩ කරා ඒගොල්ලෝගේ සෝෂල් මීඩියා මැනේජර් විදියට. මීඩියා වල වැඩ කරා මම. මීඩියා වල කියන්නේ දැන් හිරු ටීවී එකේ වැඩ කරා. ඊට පස්සේ ඊට කලින් ලයිව් එට් 8 එකේ වැඩ කරා. එතකොට අර මීඩියා වල තිබ්බ බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්කලා තමයි පස්සේ සෝෂල් මීඩියා වලට මාරුනේ. ඒක නිසා ඩුබායි ආවට පස්සේ අර ඒ තිබ්බ එක්ස්පීරියන්ස් එකත් එක්කලා නිකන් පොඩ ෆන් එකට වගේ නිකන් පටන් ගන්න හිතුණා. page එක පටන් ගත්තා. එතකොට දැන් මේ බින්දුවේ ඉඳලා ඔය page එක ආවේ. බින්දුවේ ඉඳලා. දැන් followers ලා කීයක් ඉන්නවද? දැන් මේ වෙද්දි ඉන්නවා 1,59,000ක් ඉන්නවා. right. දැන් බින්දුවේ ඉඳලා පටන් ගන්නකොට මුලදී දාපු post ඒ කොහොමද අපේ ඩුබායි සමාජයට ගියේ? මුලදී ඇත්තටම කිව්වොත් එහෙම ඒ කියන්නේ මම මුලදී පටන් ගද්දී මම දැක්කා මෙහි තව pages 3-4ක් තිබ්බා. එතකොට ඔය මේ ඩුබායි බෝඩරේ ඩුබායි අපි වගේ pages තිබ්බා. ඔව්. එතකොට ඒගොල්ලොන් දාන්නේ මොනවද මෙහි කට්ටිය වැඩිපුර කැමති මොනවටද ඒව ටිකක් මුලින්ම බැලුවා. ඇත්තටම මම මුලදී සමහර ඒවා කොපි කරා. කොපි කරාට හැබැයි මම කවදාවත් post එකක් තව කාගෙන්වත් හොරකම් කරලා අරගෙන ලෝගෝ එකක්ම කළා මගේ page එකේ දැම්මේ නැහැ. උස්සලා දානවා කියන්නේ අපි. ඔව් අපි කියන්නේ උස්සලා දානවා කියලා. උස්සලා දාලා නැහැ කවදාවත්. idea එක ගත්තා. ඒක පුළුවන් නම් වෙනස් කරා. වෙනස් කරලා post කරා. ටික කාලයක් යද්දී අර ඒ රිදම් එක ආව එකට. ඊට පස්සේ තමයි දිගටම දාන්න. ඒකට කට්ටිය එකතු වෙන්න ගත්තා. ඔව් ඇත්තටම මගේ page එකට page එක පටන් අරන් මාස 3ක් 4ක් යනකොට like 30000ක් 40000ක් වුණා. ඒ කියන්නේ සෑහෙන දුරට ඇවිල්ලා තියෙනවා. ඔව්. ඉතින් මල්ලි මම දැන් මේ අහන්න ඉදී දැන් මේ මිලින්දගේ හයි ඩුබායි page එකේ ගොඩක් වෙලාට අපි දකින්නවා මෙහි තියෙන ප්‍රශ්න ගැන කතා කරනවා. ස්කෑම්ස්. ඒකට අලුතෙන් එන කෙනෙක් අහුවෙන්න පුළුවන් දේවල්. මිනිස්සු ඔය බොරු දේවල් පස්සේ යනවා නම් ඒව ගැන කතා කරනවා. I think ඇත්තටම ලොකු වැඩක් ඔයා කරනවා කියලා පේනවා මේ page එක හරහා. ඉතින් අපි කතා කරොත් මේ ස්කෑම්ස් ගැන ඩුබායි වල. ඇයි මිනිස්සු ස්කෑම් වලට අහු වෙන්නේ? ස්කෑම් වලට අහු වෙන ප්‍රධානම හේතුව තමයි අයියේ මේක ටිකක් සමහර කෙනෙකුට හිතෙන්න පුළුවන් මේක නිකන් අර පණ්ඩිත කතාවක් කියලා. හැබැයි ඇත්තම කතන්දරේ ගොඩක් කට්ටිය ඩුබායි වලට එන අය බහුතරයක් ස්කිල් එකක් හදාගන්නේ නැතුව අහුවෙන ඕන එකක් කරනවා කියලා තමයි එන්නේ. එතකොට අහුවෙන ඕන එකක් කරනවා කියලා එන මිනිස්සයාව අල්ලගන්න හරි ලේසි. ඔව්. මොකද එයාට ඔප්ෂන් එකක් දුන්න ගමන් එයා ටක් ගාලා ඒ ඔප්ෂන් එක ඇක්සෙප්ට් කරනවා. එතකොට එයාව කන්වින්ස් කරලා එයාව නම්ම ගන්න හරි ලේසි. අපි අරන් බැලුවොත් 10 දෙනෙක් ස්කෑම් වලට අහුවෙලා ඉන්න. ඒ 10 දෙනාගෙන් අඩුම 8 දෙනෙක් ඔය මම කිව්ව විදිහට ආපු කට්ටිය. මොකක් හරි කරනවා කියලා. මොකක් හරි කරනවා. ඒ කියන්නේ මොකක් හරි කරනවා කියලා ඩුබායි වල වැඩක් නැහැ. මං කියන්නේ දැන් මේ වෙද්දි 2016 නේ මේ යන්නේ. sorry 2026 නේ යන්නේ. 2026 දී මොකක් හරි කරනවා කියලා ඩුබායි වලට එන මිනිස්සෙකුට ගොඩ යන්න තියෙන chance එක හරීම අඩුයි. හැබැයි එයාට හොඳ connections තියෙනවනම් එයාට හොඳ personality එකක් එයාට හොඳ මේ ඒ කියන්නේ හැකියාවක් තියෙනවා නම් මොන හරි දෙයකට මොන හරි කරගන්න පුළුවන්. හැබැයි මම කියන්නේ එහෙම ඇවිල්ලා දැන් හරි අමාරුයි survive වෙන්න. පළවෙනිම දේ. මේ වර්තමානයේ තියෙන තත්ත්වෙත් එක්ක. ඒක එකක්. අනිත් එක මොකක් හරි කරන්නම් කියලා ආවට පස්සේ Tamanට idea එකක් නැහැ නේ මම මොකද්ද කරන්නේ මගේ මොකද්ද target එක කියලා. ඔව්. එතකොට උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම ඔයා හිතන්නකෝ බැරිස්ටා ජොබ් එකක් කරන ඒ කියන්නේ ස්කිල් එක බැරිස්ටා.
හරිද එයා මෙහ ඇවිල්ලා ජොබ් එකක් සෙට් වෙන්නේ නැති වුණොත් එහෙම ඒ කියන්නේ හරියට ක්වොලිෆිකේෂන් හදාගෙන ආවේ නැත්තම් ඉංග්‍රීසි ටික හරියට හදාගෙන ආවේ නැත්තම් එයාට වෙනවා මොකක් හරි ඔප්ෂන් එකකට යන්න. එතකොට ඔයා හිතන්නකෝ එයාව කවුරු හරි කතා කරන එයාට ක්ලීනින් ජොබ් එකක් දෙන්න. ඔව්. ඊට පස්සේ එයා ක්ලීනින් ජොබ් එකට යනවා. ක්ලීනින් ජොබ් එකට ගියාම මොකද වෙන්නේ? ක්ලීනින් ජොබ් එකකට ගියාට පස්සේ අපි හැමෝම දන්නවා මේ ක්ලීනින් ජොබ් එකකදී එකකට ගියාම මම මේ ජොබ් එක අව탁සේරු කරනවා නෙමෙයි. හැබැයි තමන්ගේ ටාගට්ස් වලට යන්න නම් තමන් දැනගන්න ඕනේ තමන් කොතනින්ද පටන් ගන්න ඕනේ කියලා. මම උදාහරණයක් කියන්නම්. මම ඩුබයි වලට එද්දී මම ග්‍රැෆික් ඩිසයිනර් කියන ජොබ් එක හොයාගෙන තමයි මම ආවේ. මගේ එක්ස්පීරියන්ස් තිබ්බේ ග්‍රැෆික් ඩිසයින්. එතකොට මගේ ඔළුවේ අයිඩියා එකක් තිබ්බා මට ග්‍රැෆික් ඩිසයින් ජොබ් එකක් හම්බ වුණේ නැත්තම් ඩුබයි වල මම වෙන ජොබ් එකකට යන්නේ නැහැ මම ආපහු ලංකාවට යනවා. මම ඒක නිසා මට වටේ පිටේ කට්ටිය කිව්වා ඔයා මේක කරන්න. ඔයාගේ වීසා එක එක්ස්පයර් වෙන්න ළඟයි දැන්. විසිට් එකෙන් ඇවිල්ලා. විසිට් එකෙන් ආවේ මම. එතකොට මට කිව්වා ඔයා මේ සිකියුරිටි ජොබ් එකක් try කරන්න. ලෝඩින් අන්ලෝඩින් වගේ එකකට යන්න. මම මගේ කැපැසිටි එක දන්න නිසා මම දන්නවා මම ලෝඩින් අන්ලෝඩින් එකකට ගියොත් මට ඒක කරගන්න බෑ. මට ජොබ් එකක් ඕනේ. හැබැයි මම දන්නවා මට ඒක කරගන්න බෑ. ඉතින් ඒක නිසා මම තීරණය කරා මට සෙට් උනේ නැත්තම් ග්‍රැෆික් ඩිසයින් ජොබ් එක මාස 3 ඉවර වෙන්න කලින් මම ලංකාවට එනවා. හැබැයි ජොබ් එක සෙට් නොවී වාසනාවට මම එහෙම කට්ටිය දැකලා තිනවා. මම මේ කතාව කිව්වේ මගේ පෞද්ගලික එක්ස්පීරියන්ස් එකක් සහ මේ අවුරුදු ගානටම මගේ පේජ් එකට මිනිස්සු කතා කරලා මැසේජ් කර මේ හැම දේවල් වලම එක්ස්පීරියන්ස් එකක් එක්ක කාරංශයක් කිව්වේ. දැන් ඒක තමයි මම කතා බහට දෙකතු කරන් හැදුවේ. මොකද දැන් මම දන්නවා ඔයාලට ගොඩක් කට්ටිය කතා කරනවා. ගොඩක් කට්ටිය මැසේජ් කරනවා. ඒ අයගේ ස්ටෝරිස් සමහරවිට ඔයා දානවා. ඉතින් ওই විදිහට ඇවිල්ලා කොල්ලෙකුට හරි කෙල්ලෙකුට රස්සාවක් හම්බ වෙන්නේ නැති වෙන්නේ මොනවද බලපාන හේතුව? ඔයාලට තේරෙන විදිහට. මොනවද අපේ කරන වැරදි? එකක් තමයි අපි කතා කරපු විදිහට කිසිම සුදුසුකමක් නැතුව මොනවා හරි කරන්නම් කියලා එනවා. ඔව්. ආවට පස්සේ අපි කියන්නේ මෙහි බහැලා ජොබ් එක හොයන්නේ පිස්සු ගෙලනවා කියලා. ඔව්. ওই පැත්ත ගත්තොත් ඒ මොනවද කියන්නේ? ඒක අයියේ මගේ එක්ස්පීරියන්ස් එකෙන්ම මම දන්නවා මම ඒකට පොඩි එක්සැම්පල් එකක් කියන්න මේක පොඩි ෆන් කතාවක්. දවසක් මගේ යාළුවෙක් කතා කරලා ඉවරලා මට කිව්වා මේ එතකොට ඒක වීක් ඩේ එක. හරි? වීක් ඩේ එක යාළුවා මට කතා කරලා කිව්වා මම අද රූම් එකේ ඉන්නේ එන්න කියලා. එතකොට උදේ 10ට ඇති වෙලාව මම ගියා රූම් එකට. යනකොට විසිට් එකේ ඇවිල්ලා ඉන්න කොල්ල තුන් දෙනෙක් හොටෙල් ජොබ් හොයාගෙන ඒ කොල්ල තුන් දෙනා ජොබ් හොයාගෙන ඇවිල්ලා තින්නේ හොටෙල් ෆීල්ඩ් එකේ. හැබැයි දවල් 11ටත් කාමරේ තුන් දෙනාම නිදි. ඊට පස්සේ මම ඒ වෙලාවේ ඒක දැකලා ඉවරලා මම පෝස්ට් එකක් දැම්ම ඒ වෙලෙම මගේ ෆෝන් එකෙන් හදලා විසිට් එකේ ඇවිල්ලා ඉවරලා දවල් 11ට 12ට නැගිටලා ඉවරලා ජොබ් ඉන්ටර්වියුස් වලට ඇප්ලයි කරලා ජොබ් හොයාගන්න පුළුවන්ද කියලා මම නිකන් පෝස්ට් එකක් දැම්මා. ඊට පස්සේ පෑ භාගයට විතර පස්සේ අර එක කොල්ලෙක් නැගිටලා ඌ දන්න ඒ කියන්නේ එයා දන්නේ නැහැ මම තමයි මේ පේජ් එක කරන්නේ කියලා. මගේ යාළුවට කියනවා මේ පේජ් කරන උන් මේ අපි දිහා බලන් ඉඳලා පෝස්ට් දානවත් දන්නේ නැහැ. ඒගොල්ලෝ දන්නේ ඔයා ඇඩ්මින් කියලා. ඔව් ඒගොල්ලෝ දන්නේ මම ඇඩ්මින් කියලා. මේ මගේ ඉස්සරහා කියනවා මගේ යාළුවට මේ පේජ් කරන උන් අපි දිහා බලන් ඉඳලා මේ පෝස්ට් දානවත් මන් දන්නේ මේ හරියටම මේ දාලා තියෙනවා කියලා. ඕක තමයි හේතුව. ඒ කියන්නේ ඒගොල්ලෝ ගොඩක් කට්ටිය මම කියන්නේ මේ හැමෝම මෙහෙමයි කියලා. හැබැයි බහුතරයක් මම දැකලා තියෙනවා. ඒගොල්ලෝගේ ස්ටෝරිස් අහුවාම අයි ජොබ් එකක් හම්බුනේ නැත්තේ කියලා ඒගොල්ලොත් එක්ක කතා කරගෙන යනකොට තේරෙනවා හේයි හේතුව කියලා. ඒගොල්ලෝ මුලින්ම ඇවිල්ලා පළවෙනි මාස 3 විසිට් එකට නේද දවසලා ආවේ. ඔව්. දැන් මාස 2යිනේ. ඔව්. ඒගොල්ලෝ මුලින්ම රිලැක්ස් කරනවා ආපු ගමන්. ඒක එළියට ගිහිල්ලා ෆොටෝස් ගහනවා, ඒගොල්ලෝගේ ලයිෆ් ස්ටයිල් එක පෙන්වන්න දඟලනවා. මං කියන්නේ ඒක කරන්න ඕනේ. ඔව්. හැබැයි තමන්ගේ ස්ථාවරාවට පස්සේ අනිවාර්යෙන්. ඒක සහ තමන්ගේ ෆෝකස් එක තියාගන්න ඕනේ තමන් ආවේ වැඩේ මොකටද කියලා ඉස්සෙල්ලා. අනිවාර්යෙන්. දැන් මට කප්පුඩි කතාවක් මෙතන මතක් වෙනවා. දැන් ඔයාව කියපු විදිහට විසිට් ආපු ගෑනු ළමෙක් දවසක් මට මැසේජ් එකක් දානවා මේ මෙහෙමයි මේ මට පුළුවන් නම් ජොබ් එකක් හොයලා දෙන්න කියලා. ඉතින් මම නිකමට ප්‍රොෆයිල් එකට ගිහින් බැලුවා මෙයා කවුද කියලා. අපි හැම වෙලේම මෙහෙම බලනවනේ. කවුද මැසේජ් කරන කෙනා කියලා. ඉතින් බලන් ගියාම මෙයාගේ Facebook එකේ තියෙනවා මේ ලොග්ස් කරලා ආපු දවස් day 1 in Dubai. ඉවත් විනාඩි 30ක විතර වීඩියෝස්. ඉතින් ඒ වාර එහෙම සුපර් මාකට් වල යනවා බඩු ගන්නවා. ඉතින් ඕවා එඩිට් කරන්න ලොකු වෙලාවක් කරා කියලා මම දන්නවා. අනිවාර්යයෙන්. ඉතින් එතකොට මේගොල්ලෝ කරලා තියෙන්නේ මොකද්ද? ඒ වැඩි. ඒ වැඩි. රස්සාවට වැඩිය මේගොල්ලෝ ફોකස් කරලා තියෙන්නේ මේ අර ඩුබායි ආපු ගමන පෙන්වන්න මේ වීඩියෝස් වලින්. වෙලාව අපරාධයකින්. වෙලාව අපරාධය. ඉතින් ඔන්න වගේ වැරදි ගොඩක් අය කරනවා. ඉතින් ඒ තමයි මෙහෙට අවිල්ලා රස්සාවක් හොයාගන්න බැරිව ආපහු යන්නේ ගොඩක් අය. ඊට පස්සේ ගියාට පස්සේ බනිනවා ඩුබායි හොඳ නැහැ. ඩුබායි වල ජොබ් නැහැ කියලා. ඩුබායි වල ජොබ් නැහැ කියලා. ඒක ඇයි එක දෙයක් කියන්න ඕනේ. ඩුබායි වල ජොබ් නැහැ කියලා ලංකාවට ගිහිල්ලා හරි නැත්තම් මෙහි ඉඳන් හරි චෝදනා කරන කට්ටිය
ඔයා 5 දෙනෙක් කරන් බැලුවොත් ඔව් අඩුම 3 දෙනෙක් ඔය මම කිව්වේ එක එක්ක ස්කිල් නැහැ. ඔව් එහෙම නැත්නම් ඉංග්‍රීසි කතා කරන්න බෑ. මම කියන්නේ ඉංග්‍රීසි කතා කරනවා කියලා සුද්දාගේ ලෙවල් එකට කතා කරන එක නෙමෙයි. අනිවාර්යයෙන් අඩුම ගානේ කමියුනිකේට් කරගන්න පුළුවන් මට්ටමට තියෙන්න ඕනේ ඉංග්‍රීසි. අපිට අරබික් කතා කරන්න ඔව්. බෑනේ. එනකොටම හින්දි කතා කරන්නත් බෑ. ඒක නිසා අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව තියෙන්න ඕනේ අඩුම ගානේ කමියුනිකේට් කරන මට්ටමටවත්. ඒක නෑ. එහෙම නැත්තම් ඒගොල්ලොන් මෙහෙ ඇවිල්ලා අර මම කිව්වා වගේ ඕන එකක් කරනවා කියලා හිතාගෙන ඇවිල්ලා අර ඉන්ටර්විව් එකකට දෙකකට යනවා ෆේල් වෙනවා ඊට පස්සේ ඩිමෝටිවේට් වෙනවා ඊට පස්සේ අතාරිනවා. ඔව් ඊට පස්සේ ඒගොල්ලන්ට මේ මුළු රටම පේන්න ගන්නවා. එහෙම නැත්තම් ස්කෑම් එකකට අහු වෙනවා. ඔව් එතකොට ඒගොල්ලන්ට මේ පේන්න ගන්නවා මේ මුළු රටේම ජොබ් නැහැ. මේකේ තනිකරම හොරු ඉන්නේ. අන්න ඒ වගේ ස්ටෝරිස් තමයි වැඩිපුරම අපිට Facebook එකේ දකින්න හම්බ වෙන්නේ. ඔව් මොකද ඒ වලට මිනිස්සු එන්ගේජ් වෙනවා වැඩි. අර පොසිටිව් ස්ටෝරි එකක් ආවහම අර නෙගටිව් මිනිස්සු ඇවිල්ලා කියනවා කොහෙද බං ඔයවල තියෙන්නේ? ඕවල කොහෙද ජොබ් තියෙන්නේ? අපි ඩුබායි කියලා තමයි ආවේ. ඔන්න ඔය කතන්දර. අනිවාර්යයෙන් ඒ කියන්නේ වැරදුන්න කෙනා හැම වෙලෙම බලන්නේ වැරද්දක් විතරයි. වැරද්දක් ඒ සක්සස් වෙච්ච මිනිස්සෙක් දිහා බලන්න කැමති නැහැ. දැන් මේ රට කියන්නේ ලක්ෂ 4ක් ශ්‍රී ලාංකිකයෝ ඉන්න රටක්. ඔව්. ලක්ෂ 4ක් ශ්‍රී ලාංකිකයෝ මේ රට ඇතුලේ සෑහෙන වැඩ කටයුත්තක් කරලා තමන්ගේ දරුපවල් ජීවත් කරගෙන මෙහි ජීවත් වෙනවා ලංකාවේ දරුපවල් නඩත්තු කරනවා. ඉතින් මේ දේවල් වෙනවා. හැබැයි ඉතින් ඇවිල්ලා හැරලා යන මිනිස්සුත් සෑහෙන ඉන්නවා. සෑහෙන් ඉන්නවා අය. දැන් මල්ලි ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් විදිහට මේට ඇවිල්ලා ඒ පටන් ගත්ත ජීවිතය ගැන කිව්වොත් එම් ග්‍රෆික් ඩිසයින කෙනෙක් විදිහට ඇවිල්ලායේ මට ලංකාවේ ඉද්දී ඇත්තරම මගේ ග්‍රෆික් ඩිසයින් මගේ ස්කිල්ලේ ග්‍රෆික් ඩිසයින්. හැබැයි මගේ ජොබ් එකත් එක්කලා ඒක පොඩ්ඩක් ඈත්ලා තිබ්බේ මොකද මම මීඩියා සයිඩ් එකේ මොන ෆීල්ඩ් එකද ඉන්නේ? මම දැන් රියල් ස්ටේට් කම්පැනි එකක වැඩ කරන්නේ. මම දැන් වැඩ කරන්නේ සෝෂල් මීඩියා එක්සිකියුටිව් කෙනෙක් විදිහට. මේ මම අතනට යනවා ආපහු. කලින් එකට ග්‍රෆික් ඩිසයිනර් කෙනෙක් විදිහට මම මෙහෙට එද්දී මම කියන්නේ 2018 මේ මාකට් එක සෑහෙන්න ඕපන් සහ කම්පිටිෂන් එක මේ කියන්නේ මොකක්ද ඒකට කියන්නේ මේ ඒ කියන්නේ වර්තමානයත් එක්කලා ගත්තහම අඩුයි කම්පිටිෂන් එක. මේ ලෝකේ තියෙන ප්‍රශ්නත් එක්කලා ඔය රුසියාවේ ප්‍රශ්න එතකොට ඔය අර්බුදත් එක්කලා දැන් කම්පිටිෂන් එක වැඩි. එතකොට ඉස්සර මම ඇවිල්ලා කරපු දේ දැන් ඉන්න කෙනෙකුට එකපාරට ඇවිල්ලා කරන්න අමාරුයි. එයා සෑහෙන ස්කිල් එක ඩෙවලොප් කරගෙන එන්න ඕනේ. අනිත් එක තමයි ග්‍රෆික් ඩිසයිනර් කෙනෙක් හරි ග්‍රෆික් ඩිසයිනර් කෙනෙක් කියලා කියන්නේ අනිවාර්යයෙන්ම ක්‍රියේටිව් මිනිස්සෙක් වෙන්න ඕනේ. ඒ කියන්නේ එයාගේ මයින්ඩ් එක හැමතිස්සෙම ක්‍රියේටිව් වෙන්න ඕනේ. එතකොට ඒ වගේ කෙනෙක් ඩුබායි වලට ඇවිල්ලා ජොබ් එකක් හොයද්දී එයා හැමතිස්සෙම අනිත් දේවල් චෙක් කරන්න ඕනේ. ඇනලයිස් කරන්න ඕනේ. දැන් මම උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම මම ඩුබායි වලට ආවට පස්සේ මම Behance එකට ගිහිල්ලා මගේ පෝර්ට්ෆෝලියෝ එක අප්ඩේට් කරද්දී Behance කියන වෙබ්සයිට් එකක් තියෙනවා. ඒකේ තමයි ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා මේ පෝර්ට්ෆෝලියෝ අප්ඩේට් කරන්නේ. මේ ෆ්‍රී වෙබ්සයිට් එක. ඒකට ගියාම ඒකේ මම ගිහිල්ලා බැලුවා සාමාන්‍යයෙන් රෂියන් එතකොට යුක්‍රේන් එතකොට යුරෝපියන්ස්ලා කොහොමද ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ පෝර්ට්ෆෝලියෝ හදලා තියෙන්නේ. ඒ කියන්නේ එතකොට ඒවා කොහොමද ඒගොල්ලෝ ඩුබායි වලට ඇප්ලයි වෙන විදිහට වෙනස් කරලා තියෙන්නේ. ඔය ඔක්කොම හදලා ඉවරලා තමයි මම CV එකේ ඉඳලම හැදුවේ. සමහරලාට දැන් මේක කිව්වොත් එහෙනම් මේක නිකන් බොරුවක් කියලා විශ්වාස කරන්නත් පුළුවන් කවුරු හරි. මම ඩුබායි වලට ආවේ සිකුරාදා දවසක. සිකුරාදා එතකොට මෙහි නිවාඩු දවසක්. සෙන්සුරාදා උදේ 10ට මට ඉන්ටර්විව් එකක් ආවා. සිකුරාදා රෑ මම දාපු CV එක. ඔව්. සෙන්සුරාදා උදේ 10ට ඉන්ටර්විව් එකක් ආවා. සෙනසුරාදා උදේ පාන්දර 6ට තමයි මම ඊමේල් එක දැක්කේ මට ඉන්ටර්විව් එකක් කියලා තියෙනවා. ඒ මම ඉන්ටර්විව් එක දැම්මේ මම ඒ කියන්නේ මම ලංකාවේ ඉඳන් එන්න අඩුම සතියකට විතර කලින් මම ඇප්ලයි කරන්න පටන් ගත්තා ජොබ් වලට. ඒ දාපු එකට ඇවිල්ලා තිබ්බා. ඔව් ඒ දාපු එකට තමයි ඇවිල්ලා තිබ්බේ. ඒ මම ඒ ඉන්ටර්විව් එකට ගියා මට ඒ ඉන්ටර්විව් එක තාම මතකයි World Trade Center එකේ තිබ්බේ ලතිෆා ටවර් එකේ. මට ෆ්ලෝ එක මතක නැහැ. ඒක ජොබ් එක මට කොහොමද සෙට් වුනේ නැහැ. මොකද හේතුව මේ මට ඩුබායි වල එක්ස්පීරියන්ස් තිබ්බේ නැහැ සහ පළවෙනි ඉන්ටර්විව් එකේ ඇත්තටම මම පොඩක් නර්වස් වෙලා හිටියේ. මොකද මට ඒක ටිකක් අමුතුයි. මේ යුරෝපියන්ස්ලා 4 දෙනෙක් හිටියේ ඉන්ටර්විව් බෝඩ් එකේ. මට හිතුණා ඒක මට සෙට් වෙන එකක් නැහැ කියලා. හැබැයි මට ලොකු මොකක්ද ඒකට කියන්නේ හොඳ කොන්ෆිඩන්ස් එකක් ආවා. මම ආපු ගමන් පැය 24ක් යන කලින් මට පළවෙනි ඉන්ටර්විව් එක ආවා. ඒ ජොබ් එක හම්බෙන්න කොච්චර කාලෙ ගියාද? මට ජොබ් එක හම්බුණා හරියටම සති දෙකකින්. සති දෙක ඇතුළත ඉන්ටර්විව්ස් කීයක් විතර ගියාද? සති දෙක ඇතුළත මම ඉන්ටර්විව්ස් ගියා. සෝරි අයියා අමතක වුණා සෝරි. සති 3ක් ගියා මට ජොබ් එක හම්බෙන්නේ. සති 3 ඇතුළත මම ඉන්ටර්විව්ස් වලට ගියා ඉන්ටර්විව්ස් 10කට වැඩි. එක දවසේ මම ඉන්ටර්විව්ස් ගිහලා තිනවා 3කට. හැබැයි සමහර ඒවා මට සෙට් වුණේ නැහැ. ඒකට හේතුව දැන් ලංකාවේ අපි ඒ දවස්වල ග්‍රැෆික් ඩිසයිනර් කියන ජොබ් එක ඇතුලේ තිබ්බේ ග්‍රැෆික් ඩිසයින් පාර්ට් එක විතරයි. ඔව්. හැබැයි මෙහෙට ආවට පස්සේ මට තේරුණා මාව මගේ පෝර්ට්ෆෝලියෝ එක බලලා ඒගොල්ලෝ මාව ඉන්ටර්විව් කරාට ඒගොල්ලෝ මගෙන් අහනවා ඔයාට වීඩියෝග්‍රැෆි කරන්න පුළුවන්ද? ඔයාට ෆොටෝග්‍රැෆි කරන්න පුළුවන්ද? ඔයාට සෝෂල් මීඩියා හැන්ඩල් කරන්න පුළුවන්ද? මට ඒවල කියන්නේ අවුරුදු
8කට කලින් අටකට කලින් ඒ කියන්නේ අද වෙනකොට කෙනෙක් කියනවා නම් අනිවාර්යෙන් ඒ දේවල් තියෙන්න ඕනේ. ඔව් කවුරුහරි කෙනෙකුට දැන් මේ සබ්ජෙක්ට් එක දන්න කෙනෙකුට මේක තර්ක කරන්න පුළුවන් ග්‍රැෆික් ඩිසයිනර්ට අදාළ එකක් නෙමෙයි වීඩියෝග්‍රැෆි කියලා. ඒක හරි. මම ඒකට එකගයි. ග්‍රැෆික් ඩිසයිනර් කියලා කියන්නේ එකක්, සෝෂල් මීඩියා මාකටිං කියලා කියන්නේ එකක්, වීඩියෝග්‍රැෆි ෆොටෝග්‍රැෆි කියලා කියන්නේ තව එකක්. හැබැයි මේ ඩුබායි ජොබ් මාකට් එක ඇතුලේ ඔය ටික පුළුවන් නම් ඔයාට තනි පුද්ගලයෙකුට කරන්න ඔයාට chance එකක් හම්බෙන්න තියෙන අවස්ථාව වැඩි. අනිවාර්යෙන්. ඒ කියන්නේ අපි දන්න දෙයට කොටු වෙලා හිටියොත් එම අපිට එතනම ඉන්න වෙනවා. එතනම ඉන්න වෙනවා. ඔය ටික ඔක්කොම දන්නවා නම් කම්පැනි වුණොත් අල්ලන් ඉන්න පුළුවන්. පුළුවන්. ඒකට මම තව උදාහරණයක් කියන්නම්. මට පළවෙනි ජොබ් එක සෙට් වෙද්දී ඒක චොක්ලට් කම්පැනි එකක්. මේ බෙල්ජියම් ස්විට්සර්ලන්ඩ් වලින් චොක්ලට් ගෙන්නලා ඒගොල්ලෝ ඒක ලක්ෂරි බොටික් එකක්. ඒකේ කියන්නේ ඩුබායි වල තියෙන ලක්ෂරි හොටෙල්ස් වලට චොක්ලට් හදනවා ඒගොල්ලෝ. ඒ චොක්ලට් හදා ඒ කියන්නේ ඒකේ මාව ගත්තේ ග්‍රැෆික් ඩිසයිනර් විදියට. එතකොට චොක්ලට්ස් වල සමහර ඩිසයින්ස් ඒ වගේ මම කවදාවත් දැකලවත් තිබ්බේ නැහැ. ඔව්. හැබැයි මම ඉන්ටර්විව් එකට යන්න කලින් ඒ සම්බන්ධ සියලුම වෙබ්සයිට්ස් Instagram pages මං කියන්නේ අදාළ කම්පැනි එකේ නෙමෙයි වෙන වෙන කම්පැනිස් ඩුබායි වල තියෙන ඒගොල්ලෝගේ කම්පිටිටර්ස්ලා කියලා හිතුන අයගේ ඔක්කොම වෙබ්සයිට්ස් අනම්මනම් ඔක්කොම බලලා ඒ ඩිසයින් ඔලුව තියාගෙන තමයි මම ඉන්ටර්විව් එකට ගියේ. ඉන්ටර්විව් එකේ 12 දෙනෙක් හිටියා 12 දෙනෙක් ඉන්ටර්විව් කරලා තිබ්බා. ෆයිනල් රවුන්ඩ් එකට 7 දෙනෙක් ආවා. 4 දෙනාගෙන් දෙන්නෙක් ලංකාවේ. එක්කෙනෙක් මම තව අයියා කෙනෙක් හිටියා. එයාට ජොබ් එක සෙට් වුනේ නැහැ. හේතුව එයාට ෆොටෝග්‍රැෆි බෑ. ඒ කියන්නේ මටත් මම ප්‍රොෆෙෂනල් ෆොටෝග්‍රැෆර් කෙනෙක් නෙමෙයි. අර ටෙස්ට් එකේදී අරට වැඩිය මාක්ස් ටෙස්ට් එකක්. ඔව් ටෙස්ට් එකක් දුන්නා. ටෙස්ට් එකක් දුන්නා මට එතකොට රාමදාන් වලට ඒගොල්ලෝ චොකලට් හදන ගමන් තිබ්බේ. මට ඒව වල ෆොටෝස් වගේක් ගන්න. ෆොටෝස් වගේක් ගත්තාම මම කලින් බලලා තිබ්බනේ Instagram වල. ඒ කියන්නේ කොහොමද මේවා කරන්න කියලා. ඒ ID එක තිබ්බා මට එතන සෙටප් එකක් තිබ්බා මම මේ සෙටප් එක තනියෙන් හදාගෙන ෆොටෝ එක ගැහුවා. හැබැයි මට කන්ෆිඩන්ස් එකක් තිබ්බා මේ ගොඩක් වෙලාවට සෙට් වෙයි කියලා. සෙට් වුණා. එහෙම තමයි පළවෙනි ජොබ් එක හම්බුනේ. එතන දැනගන්න ඉස්සලා. ඒක තමයි මුලින්ම මම වැඩ කරේ. රයිට්. ඊට පස්සේ ඒගොල්ලෝ මගෙන් ඇහුවා ඔයාලට සෝෂල් මීඩියා මැනේජ් කරන්නත් පුළුවන්ද කියලා. එතකොට මට ඒකේ බේසික් නොලෙජ් එක තිබ්බා. සෝෂල් මීඩියා කියලා කියන්නේ ලොකු පරාසයක විහිදුණු කතාවක්. හැබැයි මේ අර මැනේජ් කරනවා කියලා ඒගොල්ලෝ අදහස් කරන්නේ පෝස්ට් එකක් ඩිසයින් ෆොටෝ එකක් ගහලා ෆොටෝ එක එඩිට් කරලා ඒකෙන් පෝස්ට් එකක් ඩිසයින් කරලා ඒක සෝෂල් මීඩියා වලට දාන එක තමයි ඒගොල්ලෝගේ ප්‍රොසෙස් එක. ඒක කරන්න එක්කෙනෙක් තමයි ඒගොල්ලෝ හෙව්වේ. ඒක කරන්න පුළුවන්ද කියලා තමයි හෙව්වේ. ඔව්. ඒ කියන්නේ දැන් මේ ඔය වගේ සම්බන්ධ ෆීල්ඩ් එකකට කවුරු එනවනම් ඔය දේවල් දැනගෙන ඉන්නේ හොඳයි නේද? දැනගෙන ඉන්නේ හොඳයි අයියෝ. මේවා ඇවිල්ලා වෙන වෙන සබ්ජෙක්ට්. ඒ කියන්නේ මේවා ඇවිල්ලා වෙන වෙන ජොබ්. හැබැයි අර දැන් ඔයා මගෙන් ඇහුවේ ග්‍රැෆික් ඩිසයින් ගැනනේ. එතකොට බොහෝ දුරට ඒ වගේ එකක් අමතර වාසියක් වෙනවා ඔයාට දැනගෙන ජොබ් එකකට යනකොට දැනගෙන ඉන්න එක. ඒකේ ඔයා එක්ස්පර්ට් කෙනෙක් වෙන්න ඕනේ නැහැ. ඔව්. හැබැයි ඔයා ඒක අනිවාර්යෙන්ම දැනගෙන ඉන්න ඕනේ. මොකද ග්‍රැෆික් ඩිසයින් කෙනෙක් මම එන කාලේ AI තිබ්බේ නැහැ. ඒ කියන්නේ AI තිබුණාට AI මෙච්චර මේ විදිහට තිබ්බේ නැහැ. හැබැයි මම දැන් සතුටු වෙනවා මම ග්‍රැෆික් ඩිසයින් කියන ජොබ් එකේ එල්ලිලා ඉන්නේ නැතුව මම එතනින් මූණා හැමීට මාකටිං පැත්තට. මම මාකටිං පැත්තට මූණා ඊට පස්සේ තමයි මට රියල් සෙට් කම්පැනි එක හම්බුනේ. මට රියල් සෙට් කම්පැනි එකෙන් ඔෆර් එකක් ඇවිල්ලා තමයි රියල් සෙට් කම්පැනි එකට ගියේ. එතකොට දැන් මම ඒකේ කරන්නේ content creation එතකොට digital marketing ඒ side එක. හැබැයි අනිත් එක තමයි සමහර කට්ටිය කියනවා ඔයාට එක්ස්පීරියන්ස් තිබුණොත් ඇති ඔයාට ඇකඩමික් මුකුත් ඕනේ නැහැ. ඔයා ඉගෙන ගන්න ඕනේ නැහැ. එක්ස්පීරියන්ස් එක තිබුණාම ඇති කියලා. ඒක තාවට මම විරුද්ධයි. මොකද හේතුව මමත් එහෙම හිතාගෙන හිටිය කාලයක් තිබ්බා. හැබැයි ඔයා එක ස්ටේජ් එකකට ආවට පස්සේ ඔයාට තේරෙනවා ඔයාගේ එක්ස්පීරියන්ස් කියලා කියන්නේ එකක් විතරයි. ඔයාට ඒක ක්වොලිෆයිඩ් ඒ කියන්නේ ඔයාට ඒකේ ක්වොලිෆිකේෂන් එකක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් අඩුම ඒ කියන්නේ ඔයාට ඩිග්‍රී එකක්. එහෙම නැත්නම් හයර් ඩිප්ලෝමා එකක්. ඒ වගේ දේවල් කරවන්න ඒ කියන්නේ ඉගෙන ගන්න පුළුවන් තරම් මොකක් හරි සබ්ජෙක්ට් එකක ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන්ස් හදාගන්න. එතකොට කවදාරි දවසකට ඔයාලට සැලරි ඉන්ක්‍රිමන්ට් එකක් ඉල්ලන වෙලාවකදී ඔයාගේ ජොබ් එකේ ප්‍රොමෝෂන් එකක් ඕන වෙලාවදී ඔයාට ඒක අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. හරි මම මෙහෙම ඇහුවොත් එම දැන් සෝෂල් මීඩියා ගැන අපි ගොඩක් කතා කරා. දැන් ජොබ් එකකට එන කෙනෙකුට සෝෂල් මීඩියා දැනුමක් තියෙන්න ඕනේ. තියෙන්න ඕනේ. රයිට්. එතකොට දැන් ජොබ් හොයන්නේ නැයට. ඔව්. මේ රටේ සමාජ මාධ්‍ය භාවිතය ගැන පොඩ්ඩක් කිව්වොත් එමු. මොනවද කරන්න ඕන දේවල් මොනවද කරන්න නොකරන්න ඕන දේවල්. මොකද ගොඩක් අය නොකරන්න ඕන දේවල් කරනවා කියලා පේනවා. ඉතින් සමාජ මාධ්‍යයේ ඉන්න කෙනෙක් හැටියට සමාජ මාධ්‍ය ගැන හොඳ දැනුමක් තියෙන කෙනෙක් හැටියට ඒ සම්බන්ධ රැකියාවක් කරන කෙනෙක් හැටියට ඔයාට කියන්න දෙන්නේ මොකද්ද? මෙහෙරෙන කෙනෙකුට කොහොමද සමාජ මාධ්‍ය හැසිරෙන්නේ මේ ඩුබායි ඇතුලේ? ඒකයි ඇත්තරම මේ මමත් දැකලා තියෙනවා මීට අවුරුදු ගාන කියන මම ආපු කාලේ එහෙම ලොකුවට තිබ්බේ නැහැ මේක ඇතුලේ. ඒ කියන්නේ ව්ලොගර්ස්ලා TikTok කරන කට්ටිය එහෙම හිටියේ නැහැ. හැබැයි දැන් හොඳයි ගොඩක් කට්ටිය පටන් අරන් තිනවා ලස්සන කන්ටෙන්ට් කරන කට්ටිය ඉන්නවා. හැබැයි
මේ සෝෂල් මීඩිය කියන එක මිස්යස් කරන සෙට් එකකුත් ඉන්නවා. ඒගොල්ලොන්ව ෆලෝ කරන තව සෙට් එකක් ඉන්නවා. අපි මෙහෙම ගමුකෝ. දැන් මොකක් හරි දෙයක් කරනකොට අපි සාමාන්‍යයෙන් ක්වොලිටි එකක් තියෙන මිනිස්සෙක් එතික්ස් කියලා දෙයක් තියෙනවනේ මේ ලෝකේ. ඔව්. ඒක සෝෂල් මීඩියා වල වෙන්නත් පුළුවන්. ඒක එතනින් එළිය වෙන්නත් පුළුවන්. හැමතිස්සෙම ඔයා ෆලෝ කරනවා නම් එතික්ස්, ඔයා ෆලෝ කරනවා නම් මොකක් හරි ගයිඩ්ලයින් එක. මම උදාහරණයක් එක්කලා කියන්න. මගේ පේජ් එකේ මම පොලිටිකල් දාන්නේ නැහැ. කලින් ඉඳලා මෙහෙමයි. මගේ පේජ් එකේ ඕන පෝස්ට් එකක් දෙකක් ඇති. හැබැයි ඒවා මේ දේශපාලන පක්ෂ වලටවත් කොහෙටවත් කඩේ ගියේව නෙමෙයි. නිකන් මීම්ස්. ඒක ෆනි මීම් එකක්. අද උදේත් මම එකක් දැම්ම ෆනි මීම් එකක්. අනිත් එක මම ආගම සම්බන්ධ කරගන්නේ නැහැ කිසිම වෙලාවක මගේ පේජ් එකට. එතකොට ඊළඟ එක තමයි මම කාන්තාවන්ගේ නිරුවතවත් ඔය සෙක්ස් සම්බන්ධ දේවල්වත් මම කිසිම වෙලාවක පේජ් එකට සම්බන්ධ කරගන්නේ නැහැ. මොකද ඒකට හේතුව මට කවුරුත් එපා කියලා නැහැ. මට ඒව කරන්න මොන්න මට කරන්න විදිහ තියෙනවා. ඒ කියන්නේ හදාගන්න පුළුවන්. හැබැයි තමන් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් නම් තමන් සෝෂල් මීඩියා යූස් කරනවා නම් තමන්ම තමන්ට නීති ටිකක් දාගෙන ඒ ගයිඩ්ලයින් එක ඒ කියන්නේ ඒ පාරේ ගියොත් එහෙම ඔයාට අර දෙපැත්තෙන් එන ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙන්නේ නැහැ. අපි දැකලා තියෙනවානේ සෝෂල් මීඩියා වල සමහර අයගේ ෆොටෝස් දාගෙන TikTok වල රණ්ඩු වෙනවා. එතකොට ප්‍රසිද්ධියේ සමහර අය මේව කළා මඩ ගහනවා. ඒ වලට ඒ කියන්නේ ඒගොල්ලන්ට වෙච්ච දේවලුත් අපි දැකලා තියෙනවා. අස්පනා පිටම දැකලා තියෙනවා. ඔයාට දැන් ලංකාවේ මිනිස්සුන්ගේ තියෙන අනිත් ප්‍රශ්නේ තමයි ලංකාවේ මිනිස්සු දන්නේ නැහැ සෝෂල් මීඩියා යූස් කරන බහුතරයක්. ඔයා කියන්නේ ලංකාවේද නැත්නම් මේ ඩුබායි වල ඇවිල්ලා ඉන්න ලංකාවේද? ඩුබායි වල ඉන්න ලංකාවේයි දෙගොල්ලමයි මම කියන්නේ. අපි දැන් ඩුබායි වල ගත්තොත් ලංකාවෙන කොම සෝෂල් මීඩියා වල කිසිම එකක් නැහැ නේ පාලනයක් නැහැ නේ. ඔව්. තමුන්ට ඕන දේත් ඕන අය කරනවා. ඕන කරනවා. හැබැයි මෙහෙම එකක් තියෙනවා. ඩුබායි වලට ආවට පස්සේ අර ඒ තිබ්බාර වල්බూరు නිදහස නැති වෙලා පොඩි කන්ට්‍රෝල් එකක් එනවා. ඔව්. ඒක මම දැකලා තියෙනවා. හැබැයි ඒක කන්ට්‍රෝල් නැති අයත් ඉන්නවා. කන්ට්‍රෝල් නැති අයත් ඉන්නවා. හැබැයි ඒගොල්ලන්ට හරි ඉක්මනට ඒවල රිසල්ට්ස් හම්බ වෙයි. මොකද මේ රටේ නීතියක් කියලා දෙයක් තියෙනවා. මේ රටේ නීතියක් කියලා දෙයක් තියෙනවා විතරක් නෙමෙයි. ඒක හරියට ක්‍රියාත්මක වෙනවා. ඔව්. ඒක නිසා එහෙම වෙච්ච ඒවා අපි දැකලා තියෙනවා. එතකොට අර මම කියන්න හැදුවේ ලංකාවේ දන්නේ නැහැ. දැන් මටත් චෝදනා කරන්න පුළුවන් උඹත් පේජ් එකේ ඕන තරම් මිනිස්සුන්ට මඩ ගහනවනේ කියලා. මං කියන්නේ මෙහෙමයි. මඩ ගහනවා කියලා කියන එක වෙනස්. හරිද? ට්‍රොලින් කියන්නේ එකක්. බුලින් කියන්නේ තව එකක්. මිනිසුන්ට ඉන්සල්ට් කරනවා කියලා කියන්නේ තව එකක්. ඔය ට්‍රොලින් සහ බුලින් අතර තියෙන්නේ පොඩි වෙනසක් විතරයි. හැබැයි වෙනස්. ඔයා මිනිස්සෙකුට කතා කරන විදිහ ඔයාට පුළුවන් කුණුහරුපෙන් බනින්නත් පුළුවන්. ඔයාට මේ මිනිහයාට කුණුහරුපෙන් බනින්න නැතුව ඔයාට වෙන විදිහකට මේ මිනිහයාට බනින්නත් පුළුවන්. ඔතන තමයි ට්‍රොලින් බුලින් වෙනස් වෙනවා. අපිට මිනිස්සුන්ව බුලි කරන්න බෑ. දැන් මම උදාහරණයක් කිව්වොත් මට නිලන්තයට තට්ටය කියලා මට සෝෂල් මීඩියා වල බනින්න බෑ. ඔව්. ඒක ඇවිල්ලා ඉන්සල්ටි. බොඩි ෂේමින්. එහෙම කරන්න බෑ. හරිද? ඇත්තනේ කතන්දරයයි. එහෙම කරන්න බෑ. හැබැයි මට ඒක වෙන විදිහට නිලන්තයට කියන්න පුළුවන්. ඔව්. දැන් එහෙම කියන අය උනතරන් ඉන්නවා. ඉන්නෝනේ. ඒක මට දැනෙන්නෙත් නෑ. මටත් තාතල් එහෙම මේකක් තමයි යන්නේ. අන්න ඒකයි. හැබැයි අර මිනිස්සුන්ට වදින විදිහට පර්සනල් ගහන එක. නම සඳහන් කරලා ෆොටෝ එකක් පෙන්නලා වීඩියෝ ක්ලිප් එකක් පෙන්නලා එහෙම කරන එක නම් සම්පූර්ණයෙන්ම වැරදියි. ඒකට මම කීයටවත් එකඟ වෙන්නේ නැහැ. ඕන කෙනෙකුට මේ අන්තිම අවුරුදු 8 ගිහිල්ලා බලන්න පුළුවන් මගේ පේජ් එක ඇතුලේ මම කවදාවත් මිනිස්සෙක්ගේ ෆොටෝ එකක්වත් නමක්වත් දාලා කිසිම කෙනෙකුට ඒ කියන්නේ නමක් කියන්නේ ඩිරෙක්ට් නේම් එක. දැන් උදාහරණයක් ගත්තොත් නිලන්ත රත්නායක කියලා දාලා මම එහෙම කිසිම කෙනෙක්ව ප්‍රසිද්ධිය විවේචනය කරලා නැහැ. අද වෙනකම් මේ වෙනකම් ඔයා ඒම කරන්න වාගේ තික්සින්ද හදාගන තින රුල් සෙට් එකකින්ද වගේ පේජ් එක ඇතුලේ. ඒ කියන්නේ මෙහෙ රූල් එක ෆලෝ කරලා නෙමෙයි. හැබැයි මෙහෙ රූල් එක ෆලෝ කරත් ඒකම තමයි. ඒ කියන්නේ හැමතිස්සෙම තමන් බලන්න තමන්ගේ සේෆ් සයිඩ් එක ගැන මුලින්ම. ඊට පස්සේ බලන්න ඕනේ මේ රටේ රූල් එකක් තියෙනවා. මේ රටේ ලෝ එකක් තියෙනවා. ඒ ලෝ එක ඇතුලේ ඔයාට යන්න පුළුවන් උපරිම සීමාව මොකද්ද? ඔයා ඒ සීමාව ඇතුලේ විතරක් ප්ලේ කරන්න. ඔව්. ඔයා එතනින් එහාට ගියාට පස්සේ තමයි ඔයාට ප්‍රශ්න ඉන්නේ. දැන් සමහරලාට ඕගොල්ලන් දැන් මේ පේජ් එක කරන කට්ටිය දන්නවා ඇතිනේ මම සමහරලාට නික්නේම් දාලා තියෙනවා ඒ වගේ දේවල්. හැබැයි ඒකේ මම හිතන්නේ නැහැ මිනිස්සෙකුට හර්ට් වෙනවා කියලා. ඒක ඇවිල්ලා ට්‍රොලින්. මේ ලෝකේ ඕන තරම් තියෙනවා. ප්‍රෙසිඩන්ට්ලා ට්‍රෝල් වෙනවනේ. ඩොනල්ඩ් ට්‍රම්ප් කොච්චර ට්‍රෝල් වෙනවද? ඔව්. දැන් ඔයා දාන විදිහට ඒ කතාව දන්නෝදනිති. ඔව්. මේ එහෙම නැතුව එහෙම මේ ආවලා කියලා මොකක්වත් එහෙම මේ ප්‍රසිද්ධිය පෙන්වන්නේ නැහැ. ප්‍රසිද්ධිය පෙන්වන්නේ නැහැ. එතකොට කාට හරි අනිත් එක තමයි මම පෞද්ගලිකව 100%ක් මගේ හිතන එකකව මම දාන පෝස්ට්
කාට හරි එකන මොක්කරි ස්ටෝරියක් ගැන දානවන කාට හරි බ්ලේම් වෙන විදිහට දානවන බ්ලේම් වෙන විදිහට කියල කියන්නේ කවුරට පුද්ගලයෙක් කරපු නොමනා වැඩක් මොනහරි දානවන 100%ක්ම ඒක එවිඩන්ස් මගේ අතේ තියාගෙන හැමදේම හොයලා බලලා තමයි මම දාන්න මට මගේ යාළුවෙක් කතා කරලා කිව්වොත් එහෙම අරෝ මෙහෙම මෙන්න මෙහෙම දාපන් කියලා මම කවදාවත් දාන්නේ නැහැ. මම එහෙම ඉග්නෝර් කරපු අවස්ථා තියෙනවා. එහෙම ඉග්නෝර් කරලා මගේ යාළුවෝ නැති වෙච්ච අවස්ථාත් තියෙනවා. මම පේජ් එක කිසිම වෙලාවක වෙපන් එකක් විදිහට යූස් කරන්නේ නැහැ. අනිවාර්යෙන්. ඒ දේ නම් මම මෙයාගේ දන්නවා. මොකද මම මෙයත් එක්ක කීප සැරයක් කතා කරා එක එක දේවල් වලට. ඉතින් මට තේරුණා ඇත්තටම මෙහෙම දේවල් මෙයා පොඩ්ඩක් හොයලා බලලා තමයි දාන්නේ කියලා. ඉතින් ඒක ඇත්ත. ඒක මම දන්නවා. ඉතින් එහෙම අපි කරලා යුතුයි. සමහර අය ඉන්නවා දැන් මේ රට ඇතුළතදී වුණත් එහෙම බලන්නේ නැහැ නේ. බලන්නේ නැහැ. මොකක්ද ආපුවම ෆිට් එකට රයිට් දැම්මා. ඩෝම් කරලා දැම්මා. ඊට පස්සේ ලොකු ප්‍රශ්නයක්. ලොකු ප්‍රශ්නයක්. ඒක ඇයි තව එකක් මම පොඩි දෙයක් කියන්න. දැන් ඔයා හිතන්නකෝ අපි මොකක්ද නිවුස් එකක් දානවා කියලා. ඔව්. එතකොට ඒකේ ඉන්ෆෝමේෂන් එකක් විදියට දානවා කියලා. ඔව්. එතකොට ඉන්ෆෝමේෂන් එක ඔයා ගන්න සෝස් එක මොකක්ද? ඔයා ඒ සෝස් එකෙන් ගන්නකොට දැන් අපි ඩුබායි වල මොකක් හරි දානවා නම් ගොඩක් වෙලාවට ඒක එන්නේ අපිට ඉංග්‍රීසි වෙබ්සයිට් එකක ඉන්නේ. ඔව්. එතකොට ඔයාට හරියටම ඉංග්‍රීසි එක ට්‍රාන්ස්ලේට් කරගන්න බැරි නම් සිංහලට ඔයා සෑහෙන්න පරිස්සම් වෙන්න ඕනේ. ඔයා ලියන එක ගැන සහ ඔයා කියන එක ගැන. එක වචනයකින් මුළු ස්ටෝරි එක වෙනස් වෙනවා. මොකද මම අවුරුදු ගානක් නිවුස් වල වැඩ කරලා තිනවා. අපි දන්නවා නිවුස් එකක් නිවුස් වල වැඩ කරනකොට එක වචනයක් වැරදුනොත් එහෙම ඒ මුළු ප්‍රවෘත්තියම වැරදි. ඒ වගේම තමයි දැන් අපි කලිස් ටයිම්ස් එකේ මම දැකලා ඔයා දැකලා ඇති මම පේජ් එකේ මොන හරි පෝස්ට් එකක් දාදී ඉන්ෆෝමේෂන් ගැන මම අනිවාර්යෙන් මේ අටින් දානවා සෝස් එක. ඔව්. එතකොට කවුරු කාට හරි මම දාලා තියෙන එක සැකයි කියලා හිතනවා නම් එයාට පුළුවන් ඔරිජිනල් සෝස් එකට ගිහලා ට්‍රාන්ස්ලේට් කරගෙන බලන්න මම දාලා තියෙන එක ඇත්තද බොරුද කියලා. දැන් සමහර අය කරන්නේ එහෙම නෙමෙයි සමහර අය කන්ටෙන්ට් එක කොහෙන් හරි ගන්නවා එයාට හිතෙන විදිහට ට්‍රාන්ස්ලේට් කරලා දානවා. හැබැයි සමහරවල්ලාට කතන්දරේ වෙනස් වෙනවා. ඒක නිසා තමන් සෝෂල් මීඩියා වල පබ්ලිෂ් කරන හැම එකකම රෙස්පොන්සිබිලිටි එක තමන්ගේ. තමන් හරියට ඒක කරොත් හොඳ රෙපියුටේෂන් එකක් හැදෙයි හොඳ ඇක්ටිව් ඔඩියන්ස් එකක් හැදෙයි ඔයාගේ වටේට. ඔයා කරන දේවල් බලන්න. ඔව්. ඔයාගෙන් දෙයක් ඉගෙන ගන්න. මොකද ඒක හේතුව මම තව එකක් කියන්නම්. දැන් මම මේ පළවෙනි පාර කියන්නේ අවුරුදු 8කට පස්සේ මම දැන් මේ කැමරාව ඉස්සරහා කතා කරන්නේ. මේ දැන් සමහර අය මට කියලා තිබ්බා මම කැමරාවට මූණ දෙන්න බයයි ලැජ්ජයි එහෙම ප්‍රශ්නයක් නැහැ මොකද මම අවුරුදු 8ක් මීඩියා වල වැඩ කරලා තියෙන්නේ නෑ සාමාන්‍යයෙන් පේජ් එක ඇඩ්මින් කෙනෙක් එහෙම මූණ පෙන්නන්න ඕන කියලා එකක් නැහැ නේද ඒ කියන්නේ අපි දන්න පේජ් ඕන තරම් තියෙනවා හැබැයි අපි කවුරුත් දන්නේ ඇඩ්මින් කවුද කියලා දන්නේ පේජ් කීපයක විතරයි මේ ඇඩ්මින් කෙනෙක් පේන්නේ ඉන්නේ එයාගේ වීඩියෝ එකක් දාන්නේ ෆොටෝ එකක් දාන්නේ පේජ් එක කියන්නේ පේජ් එක ඒක YouTube channel එකක් නෙවෙයි ඔව් ඒකේ තියෙන මේ පොසිටිව් සයිඩ් එක මොකක්ද දන්නවද දැන් මේ අවුරුදු 8ටම මම දාන පෝස්ට් ෂෙයා කරලා මගේත් එක්කලා පේජ් එකේ ඉන්න මේ ෆෑන් බේස් එක ඒගොල්ලෝ මම කවුද කියලා අඩුම ගානේ දන්නේ නැහැ. මේ මිනිහා සුදුද කළුද මේ මිනිහා හොරෙද්ද වංචාකාරයෙක්ද කියලා දන්නේ නැතුව අවුරුදු 8ක් මාව ෆලෝ කරපු මිනිස්සු ඉන්නවනේ පේජ් එකේ. එතකොට මේ ඩෙන්ටිටි එක හැදිලා තින්නේ මේ පේජ් එකේ රෙපියුටේෂන් එකත් එක්ක. මිනිස්සු දන්නවා මම පේජ් එකේ කවදාවත් බොරු දාන්නේ නැහැ. ඌ දාන පේජ් ඒ කියන්නේ ඌ පෝස්ට් එකක් දැම්මොත් ඒ පෝස්ට් එක 100% accuracy. ඒ කියන්නේ accurate. ඒකේ බොරු නැහැ. එතකොට ඒ හදාගත්ත එක තියෙනවනේ. ඒ හදාගත්ත එක මට අර ෆලෝස්ලා 1 මිලියන් වලට වැඩි වටිනවා. හදාගන්න ඕනේ රෙපියුටේෂන් එක. ඔයාට කොච්චර මිනිස්සු ඔයා විශ්වාස කරනවද කියන එක. අයියා දැකලා ඇතිනේ මේ දැන් අර පේජ් වලට මූණ දාන්න නැති වුණාට ඔව් මූණ පෙන්නලා ස්කෑම් කරන මිනිස්සු කොච්චර ඉන්නවද මේ රටේ? ඔව් අනිවාර්යයෙන්. ලංකාවේ මිනිස්සුත් ඉන්නවනේ. එහෙම ස්කෑම් කරන්න යෝජනා එහෙම ඇවිල්ලා තියෙනවද පේජ් එකට? ගොඩක් ඇවිල්ලා. අපි සෙට්ටලා මෙහෙම කරු මොන වගේ යෝජනාද ඇවිල්ලා තියෙන්නේ? වීස සම්බන්ධ දේවල් ඇවිල්ලා තියෙනවා. එතකොට තව ඇවිල්ලා තියෙනවා ඒ අපි ඒක කියන්නේ නැතුවම සමහර දේවල් සම්බන්ධ දේවල්. ඔව් ජොබ් සම්බන්ධ දේවල් එකපාරක් මම කියන්නම් පොඩි කතාවක් අපිට එකපාරක් ආවා අපේ පේජ් 4ක් තියෙනවනේ. ඔව් මට තමයි කතා කරේ. ස්වීඩන් වලින් ආවේ කෝල් එක. මම අද වෙනකන් දන්නේ නැහැ කවුද කෝල් කරේ කියලා. පොලිටිකල් කැම්පේන් එකක් තියෙනකෝ කරන්නේ. කොයි කාලෙද? ප්‍රෙසිඩන්ට් ඉලෙක්ෂන් එකට කලින්. ප්‍රෙසිඩන්ට් ඉලෙක්ෂන් එකට මාස 6කට ඒ වගේ කාලයකට ගොඩක් කලින්. මේ ලංකාවේ ප්‍රෙසිඩන්ට් ඉලෙක්ෂන් එකට කලින්. හරිද? ඒගොල්ලෝ ඔෆර් කරා එක පේජ් එක ඩිරම් 5000 ගානේ දෙන්නම් කියලා. මං hina වුණා. මං hina වෙලා ගිහුවා ඔයා ඩිරම් 5000ක් නෙමෙයි ඔයා කීයක් දුන්නත් පොලිටිකල් පේජ් වල දාන්නේ නැහැ අපි. එච්චරයි. මම දන්නවා මගෙත් එක්කලා මම දන්නවා මගෙත් එක්ක ඉන්න අනිත් තුන් දෙනාත් මං වගේ තමයි. ඒ කියන්නේ සල්ලි වලට
අර අපේ තියන මේක මේව කරගන්න එක අපේ තියන අපි දාගෙන තින අපේ රූල්ස් ටික අපි කඩාගන්න නැහැ මොකද අපි දන්නවා ඒක එෆෙක්ට මොකක් දෙන්න කියලා මම දැකල තිනවා මීට කලින් ලංකාවේ තිබ්බ හොඳ ගැන ලංකාවේ රෙපියුටේෂන් එකක් තියාගෙන හිටපු මිනිස්සු ඒ වගේ තිබ පේජ් පොලිටිකල් වලට සල්ලිවලට යට වෙලා ඒගොල්ලන්ට මොකද උනේ කියලා මම දැකලා තියෙනවා. පේජ්ජක් නැති වෙලාම යන්න පුළුවන් ඉතින්නේ. පේජ්ජක් නැති වෙලාම යන්නත් පුළුවන්. සමහරවිට යාගේ මුළු ජීවිත කාලයට මේක බලපාන්නත් පුළුවන්. අපි දැකලා තියෙනවානේ ප්‍රසිද්ධ සෙලිබ්‍රිටිස්ලා ඉන්නෝනේ කතා කරනකොට පොලිටිෂියන්ස්ලාගේ නම් කියවෙන. ඔව්. ඉතින් මම ඒගොල්ලන්ට මුකුත් කියන්නේ නැහැ. හැබැයි මගේ ප්‍රතිපත්තිය විදිහට ලංකාවේ ඉන්නවා. එහෙම කට්ටිය ඉන්නෝනේ. එතකොට මං කිව්වේ මං ඊට පස්සේ එයා මට කිව්වා මේ ඔයාලට කීයද ඕනේ කියන්නේ කියලා. ඒගොල්ලන්ට ඕනේ කියලා කිව්වේ මේ ඩුබායි වල ඉන්න කට්ටියට ඒගොල්ලොන්ගේ එක යවා ගන්න. මම දන්නේ අදට කවුද මේ අපේක්ෂකයා කියලා. එතකොට එයා මට කිව්වා ඔයාට මම තව ගාණ වැඩි කරන්න කියලා. ෆුල් ටයිම් අපිත් එක්ක වැඩ කරන්න කියලා. මේ පේජ් එක කළා. ඊට පස්සේ මම කිව්වා පළවෙනිම දේ තමයි ඔයා මට සල්ලි ඔයා සල්ලි කොච්චර දුන්නත් මම මේ වැඩේ කරන්නේ නැහැ. ඒක ඔයා වෙන කොහෙන් හරි වටේකින් ඇවිල්ලා මං ගාවට ආවත් මගේ උත්තරේ මේකම තමයි. ඊට පස්සේ යා මට කතා කරේ නැහැ. හැබැයි මම දැක්කා ඩුබායි වල වෙන පේජ් දෙකක් තුනක් අල්ලගෙන වැඩේ කරගෙන ගියා. හැබැයි මම කියන්නේ ඒක ඒගොල්ලොන්ගෙන් ආවද කියලා මට කියන්න බෑ. හැබැයි මම එහෙම කැම්පේන් යනවා දැක්කා. හැබැයි මේ පේජ් අද නැහැ. අද නැහැ. පේජ් එක Facebook එකේ නැහැ. මේ පේජ් දෙකම Facebook එකේ නැහැ. රයිට්. අවසාන වශයෙන් අපි මෙහෙම දෙයක් කතා කරමු. දැන් මේක ගොඩක් ඩුබායි වල වෙන දෙයක්නේ. ඔව්. ජොබ් මනේ දීලා මොන මොකක් රස්සාවකට යනවා. ඔව්. සමහරට පඩිය 1000යි. 18 ලක්ෂ 5ක් විතර දීලා ඇවිල්ලා තව සමහරට පඩියක්ම දෙනවා ජොබ් මනේ කියලා. ඔව්. එහෙම කරලා ජොබ් එක හම්බ වෙනවා. මොකද හිතන්නේ මේ වගේ දේවල් ගැන? අයියේ එහෙම එක්ස්පීරියන්ස් එකක් මට තියෙනවා. මට එක දවසක් එක්කෙනෙක් නෙමෙයි දෙතුන් දෙනෙක් කතා කරා මේ ජබෙල් අලි වල මේ මම මගේ යාළුවෙක් එක්කලා කෑම වගේක් ගිහිල්ලා දුන්නා. ඊට පස්සේ කියන්නේ මාර ස්ටෝරි එක. ඒ ළමයා අවුරුදු ඒ ළමයා ඇවිල්ලා තින්නේ ලක්ෂ 6 ගාණක් ගෙවලා. හරිද? එතකොට එයාගේ හොඳම ළඟම හිතවතෙක් තමයි මේ ළමයාව ගෙනල්ලා තියෙන්නේ. ඔව්. ගොඩක් වෙලාවට වෙන්නේ එහෙමයි. ගොඩක් වෙලාවට වෙන්නේ එහෙමයි. මොකද විශ්වාසය මතනේ මේක යන්නේ. එතකොට මේ ළමයාව ගෙනල්ලා එයාට කියලා තියෙන එයාට හොටෙල් ජොබ් එකකට දානවා කියලා. හොටෙල් එකක් පෙන්නලා හොටෙල් එකට ඉන්ටර්විව් එකත් එක්කන් ගිහිල්ලා ඉන්ටර්විව් එකට දාලා නැහැ. ඉන්ටර්විව් එකට යනවා කියලා පෙන්න තිබිලා ඊට පස්සේ කියලා තිබ්බා මේ ඔයාට මේකට යන්න විදිහක් නැහැ. ඒකට එක්කෙනෙක් අරන් තිනවා. ඔයාට මම වෙන ජොබ් එකක් සෙට් කරලා දෙන්නම් කියලා ලේබර් කැම්ප් එකක තමයි යා හිටියේ. මොකක් හරි කන්ස්ට්‍රක්ෂන් කම්පැනි එකක හරි මොකක් හරි ලේබර් ජොබ් එකකට තමයි දාලා තියෙන්නේ. මාස 3ක් ඒ ළමයා වැඩ කරලා තිනවා නිවාඩු නැතුව. වැඩ කරගන්න බෑ. අර ඒ කැපැසිටි එක නෑනේ අයියේ හොටෙල් එකක වැඩ කරන්න ආපු මිනිස්සෙක් එකපාරට අවුවේ මේ වැඩ කරන්න දැම්මම යා ඒක පළවෙනිම දේ තමයි ඒ මිනිස්සයා මෙන්ටලි වැටිලා හිටියේ. ඒ කියන්නේ මම දැන් මොකද්ද කරන්නේ කියලා කොන්ට්‍රැක්ට් එකක් සයින් කරලා තිනවා ඒ හැම දෙයත් එක්කලම. ඊට පස්සේ ඒ ළමයාව මේ කට්ටියක් මැදිහත් වෙලා යාව ජොබ් එකෙන් අයින් කරලා යාව ලංකාවට එව්වා. ඊට පස්සේ ටික කාලයකට පස්සේ මම දැක්ක සෝෂල් මීඩියා වල එක පුද්ගලයෙක් දාලා තියෙනවා මම මෙන්න මෙහෙම මිනිස්සුන්ට ජොබ් දීලා තිනවා. මෙන්න මෙහෙම මිනිස්සු ජොබ් එක අරගන්නවා අරගෙන ඉවරලා කරගන්න බැරුව දාලා යනවා කියලා. අරක තමයි කරන්නේ. ගෙනල්ලා කරගන්න බැරි ජොබ් එකකට දානවා. ඒක ඇයි මම සම්පූර්ණයෙන් වැරද්ද කියන්නේ නැහැ. ජොබ් එකට දාන මනුස්සයට. ජොබ් එකට යන මනුස්සයෙක්ට වගකීමක් තියෙනවා. Tamanට බැරි එකකට යන්නේ මොකද්ද කියන එක. ඔය කතාව අපි ආපහු මුලට අරන් ගියොත් මර මොනවා හරි කරන්න ලං කියලා එන පිරිස තමයි ඔන්න ඔය තැන් වලට යන්නේ. අනිවාර්යෙන්ම. මොකද අනිත් එක දැන් ලක්ෂ 6ක් දීලා ලංකාවේ ලක්ෂ 6ක් හොයනවා කියලා කියන්නේ මිනිස්සෙක් ඩුබායි යන්න ගොඩක් වෙලාට පොලියට අර මේ උකස් තියලා තමයි හොයාගන්නේ. ඔව්. ඕක හොයාගෙන ඕකෙන් ඇවිල්ලා ඩිරාම් 1000ක් කියලා කියන්නේ රුපියල් 85000ක් විතර පඩියක්. ඔව්. ඕකෙන් ඉතින් සෑහෙන ප්‍රමාණයක් කරනවා මෙහෙ ජීවත් වෙන්න. ඔව්. එතකොට අර ණය ගෙවන්නයි, ගෙදර බලා ගන්නයි, මේවා කරන්න ඔක්කොම ගියාම ඕක හරි සොච්චමක්. ඇත්තටම කියනවා. පොඩි ගාණක්. ඒතර ඕකෙන් ඔය දේ කරගන්න බෑ. ඒ ඔතන තමයි ගොඩක් අය හිර වෙන්නේ. ඉතින් ඒතකොට අර රැකියාවේ දෙන ප්‍රෙෂර් එකත් එක්ක සල්ලි පැත්තෙන් එන ප්‍රෙෂර් එකත් එක්ක මිනිස්සුන්ට ඉතින් ඇත්තටම මානසික වැටෙනවා. මානසික වැටෙනවා. එහෙමයි සමහර මිනිස්සු මට කතා කරලා මට මැසේජ් කරලා තිනවා පේජ් එකට අයියේ මේ මට සියදි විනාසා ගන්න තරමට මම ඇවිල්ලා ඉන්නේ දැන්. මම ලංකාවේ හොඳට ජොබ් එකක් කරගෙන හිටපු මිනිස්සෙක් මගේ හොඳම යාළුවෙක් කතා කරලා එයාගේ අයියා කෙනෙකුට කියලා තමයි මට මේ ජොබ් එකක් සෙට් කරලා දෙනවා කියලා මගේ මෙච්චර ගාණක් අරගෙන මාව මෙහෙට ගෙනාවේ. දැන් මට ඉන්න කාමරේවත් අඩුම ගානේ නිදා ගන්නවත් තැනක් නැහැ. මගේ සැලරි එක කපනවා මගේ වීසා එකට කියලා. මට කන්නවත් හරියට නැහැ කියලා අජමාන් වල. ඒත් මම එතකොට මට අජමාන් යන්න විදිහක් තිබ්බේ නැහැ. මම පේජ් එකේ පෝස්ට් එකක් දැම්මා මෙන්න මෙහෙම අජමාන් වල කොල්ලෝ දෙන්නෙක් ඉන්නවා. අඩුම ගානේ කාලවත් නැහැ කියලා
පේජ් එකේ පෝස්ට් එක දාලා විනාඩි 15ක්වත් ගියේ නෑ අයියේ. 10 දිනකට වැඩිය කතා කරලා මට කිව්වා මේ කියන්නේ සමහර අය හිටිය ඩුබායි වල ඉඳලා අජ්මාන් වලට කැමරා අරන් යන්න කැමති වෙලා හිටපු කට්ටිය හිටියා. ඊට දවස් දෙකකට පස්සෙත් කතා කරලා මගේ මිනිස්සෙක් කිව්වා අරගොල්ලෝ තාම අවුලක් නැද්ද කැම ගෙනහිල්ලා දෙන්නද කියලා. ඉතින් අර ඒ වගේ අයියේ අර මෙහෙට ඇවිල්ලා අසරණ වුණාට පස්සේ ඒ මානසික වැටුණට පස්සේ ආපහු හරිම අමාරුයි ගොඩ දාන්න. මොකද ඒකේ තියෙන බරපතලම තත්ත්වය තමයි ඒ මිනිස්සයා මානසික වැටුණා කියලා කියන්නේ ඒ මිනිස්සයාගේ ෆැමිලි එකත් එක්කලම ඉවරයි. මොකද මේ මිනිස්සයා මෙහෙට එන්නේ ලොකු බලාපොරොත්තුත් එක්කලා. මෙහෙ ඉන්න කට්ටිය මොකද කරන්නේ? ටල්ලි ටික මෙහෙම ගත්තා. අරගෙන සාක්කුවට දාගත්තා. උඹ මේක කරපන් කියලා දැම්මා. උඹට කරගන්න බැරි නම් ඵලයන් කියලා දැම්මා. කියලා ඉවරලා ඊට පස්සේ එළියට ඇවිල්ලා කියනවා මම ජොබ් එකට දැම්මා. මුඩ කරගන්න බැරුව ගියා. අර යන මිනිස්සයා අසරණ වෙලා මානසික වැටලා නන්නත්තර වෙලා යන මිනිස්සයා කවුරු හරි කතා කරත් මල්ලි උඹේ කතාව කියපන් කියලා කියන්නේ පළවෙනි එක ලැජ්ජයි. දෙවෙනි එක ඒ මිනිස්සයා මට එහෙම මගෙන් අහලා තිනවා. අයියේ මම ඕක කිව්වා කියලා ඇති වැඩේ මොකක්ද අයියේ මට කියලා. ඇත්ත. ඇත්ත. කිය කරන්න දෙන්නේ නැහැ. කරන්න දෙන්නේ නැහැ. ඒ වගේ දවස් සතියකට කලින් මට මේ ඒක කරන මිනිස්සුත් ඕක දන්නවා. දන්නවා. ඒ මිනිස්සු එළියට එන්නේ නැහැ මූණ හංගනවා සහ ඔය වගේ දෙයකට නටන්නේ නැහැ කියලා. එළියට එන්නේ නැහැ කියලා දන්නවා. ගොඩක් වෙලාවට මේගොල්ලොන් ටාගට් කරන්නේත් අර ඒ වගේ මිනිස්සුන්ව තමයි. අපිට මිනිස්සු කතා කරලා වචන 10ක් කතා කරනකොට තේරෙනවනේ මේ මිනිස්සු අහිංසකයිද රට ඒ කියන්නේ රටේ ලෝකේ ගැන තේරෙන මිනිස්සුද කියලා. ඒ තේරෙන්නේ නැති මිනිස්සුන්ව තමයි ගොඩක් වෙලාවට ටාගට් කරන්නේ. අන්තිම පාට අහනවා. ඩුබායි වලට එනවනම් සාමාන්‍යයෙන් අපි හිතමු පහළ මට්ටමේ ජොබ්යක් ජොබ් ඒවා මේ පල්ලෙහාට දාලා කතා කරනව නෙවෙයි. අපි හිතමු ඩිරාම් කීයකද රස්සාවකින් පටන් ගන්න හොඳද? වැඩි ඉගෙන ගත්තේ නැති ඉංග්‍රීසි සාමාන්‍ය දැනුමක් තියෙන කෙනෙකුට අපි හිතමු හෙල්පර් කෙනෙක්ගේ ක්ලීනර් කෙනෙක්ගේ ලෙවල් එකෙන් නැත්නම් වේටර් කෙනෙක්ගේ ලෙවල් එකෙන් පටන් ගන්න ඕන නම් කොයි වගේ සැලරියක් තියෙනවද මොන වගේ බෙනිෆිට් එක? ඒක මෙහෙමයි. මම ඒකත් මම මේ මගේ එක්ස්පීරියන්ස් එකක් එක්කලා කියන්නම් මේ මට අහන්න හම්බෙච්ච කතාවක් එක්කලා ක්ලීනින් හොටෙල් ඒ කියන්නේ හොටෙල්ස් වල තියෙනවනේ අයියේ මේ දැන් ඔය සමහර රිසෝට් එහෙම තියෙනවනේ ඒව වල ගාඩන් වලට එතකොට ක්ලීනින් වලට එහෙම ගෙනාපු කට්ටිය ඉන්නවා ඒගොල්ලන්ට පඩි දෙන්නේ ඩිරාම් 1000යි ඔව් හරිද ඩිරාම් 1000 පඩි දෙනවා වීසා එක ගහනවා වීසා එක ගහලා ඩිරාම් 1000 පඩි දෙනවා ඉන්න දෙන්නෙත් නැහැ කන්න දෙන්නෙත් නැහැ එතකොට අවුල් එතකොට ඩිරාම් 10න් මොකද්ද කරන්නේ? දැන් ලංකාවේ ඉඳන් එන මිනිස්සුන්ට ඕක තේරෙන්නේ නැහැ. එයා මේ රුපියල් වලින් ගණන් හදලා බලනවා මේක. එයාට මේකට ආවට පස්සේ තමයි තේරෙන්නේ මේක කොච්චර බරපතලයිද කියලා. හැබැයි ඒක නිසා 200ක 300ක පඩියක් හම්බ වෙලා. ඔව්. ඉන්න කාමරයයි. ඔව්. ට්‍රාන්ස්පෝර්ට් එකයි ඔය කෑමක් එහෙම පොඩ්ඩක් හම්බ වෙනවා නම් මොකද දෙන්නේ? සර්වයිව් වෙන්න පුළුවන්. සර්වයිව් වෙන්න පුළුවන්. ඔව්. හැබැයි මෙහෙමයි. ඩුබයි කියලා කියන්නේ ඔපචුනිටිස් ගොඩාක් තියෙන මේ සිටි එක. මේක ඇතුලේ අසීමිත විදිහට ඔපචුනිටිස් තියෙනවා. ඔයාලට සල්ලි හම්බ කරනවා නම් ඔයාලට ඕන විදිහකට සල්ලි හම්බ කරන්න පුළුවන්. හැබැයි ලීගලි විදිහට. ඉලීගල් දේවල් තව තියෙනවනේ අපි දන්නවනේ හැමදේම ඒ වලට යන්න එපා. මොකද ඒ වලට ගියොත් එහෙම වෙන්නේ ලයිෆ් එක අනිත් පැත්තට කැරගෙන එක. ඒ වලට යන මිනිස්සුත් ඉන්නවනේ සමහර. ඔය අයියා කිව්වා විදිහට ඒ වගේ සැලරි එකකට ආවොත් සර්වයිව් වෙන්න පුළුවන්. හැබැයි පුළුවන් තරම් try කරන්න මොනවා හරි ස්කිල් එකක් හදාගෙන ජොබ් එක මාරු කරගන්න. උදාහරණයක් විදිහට ගත්තොත් ක්ලීන් කරන්න ආපු මිනිස්සෙක් හැමතිස්සෙම හැමදාම ක්ලීන් කර කර ඉන්න එපා. ඔයාට හම්බ කර කර ජීවත් වෙන්න පුළුවන්. ඔව්. හැබැයි ඔයාට ඉස්සරහට යන්න අමාරුයි. ඒක දැන් මේ ඩුබයි වල ඉන්න අනිත් අයටත් ඒ කියන්නේ හැමෝම මේක දන්නවා. ඔව්. එතකොට අනිත් එක තමයි එහෙම ඇවිල්ලි ඉවරලා කම්පෙයාර් කරන්න එපා ලයිෆ් ස්ටයිල්ස්. හිතන්න එපා අරු මෙහෙම බ්ලොග් එකක් දාලා තිනවා ඌත් ක්ලීනින් ජොබ් එකක් කරන්නේ. ඇයි මට බැරි මේ වගේ කරන්න? මොකද මේක ඇතුළේ රඟපාන කට්ටිය ඕන තරම් ඉන්නවා. ඒ රඟපෑම් වලට අහු වෙන්න එපා. හැමතිස්සෙම චෙක් කරන්න ගණන් හදලා බලන්න. ගණන් හදලා කියන්නේ මම කියන්නේ මේ සැලරි එක නෙමෙයි. Tamanට මෙහෙ ආවොත් ජීවත් වෙන්න කොච්චරක් යයිද? අරු 1500ක් අරගෙන ඉවරලා ඌ කොහොමද මෙහෙම වාහනයක් පදින්නේ? ඒව කම්පෙයාර් කරන්න බෑ. මොකද ඩිරාම් 1500 ක්ලීන් කරන මිනිස්සයාගේ සැලරි එක උනාට එයාට ඊට වැඩි ආදායම් මාර්ග ඇති. හැබැයි එයා ඒක එළියට අවිලා කියන්නේ නැහැ. ඒක නිසා සෝෂල් මීඩියා වල තියෙන නාට්‍ය වලට අහු වෙලා අඩු සැලරිස් වලට එන්න එපා. තව දෙයක් වෙනවා මේ දවස්වල මම දැකලා තියෙනවා. මම මේ දවස්වල මම ඒක ගැන පෝස්ට් මුකුත් දාන්න ගියේ මේ වෙලාවේ ඒක කතා කරන්න හොඳ නැහැ මේ රටේ තියෙන තත්ත්වෙත් එක්කලා. ජොබ් නැති වෙනවනේ මේ දවස්වල. ඔව්. ඒ කියන්නේ ඒක අපි හැමෝම දන්න දෙයක් නේ. එතකොට ජොබ් එකක් නැති වුණ මිනිස්සෙකුට එයාට සැලරි එකක් නෑ ඊළඟ මාසේ ජීවත් වෙන්න. එතකොට මේ සෙට් එකක් ඉන්නවා අර කරන්න අමාරු ජොබ් වලට අඩු පඩියට කොන්ට්‍රැක්ට් එකක් මොනවා හරි ගහලා ඉවරලා ඇදලා අරගෙන දාගන්නවා. ඒකට අහු වෙන්න එපා.
තමන්ට කරන්න පුළුවන් දෙයක් විතරක් කරන්න තමන්ට කරන්න බැහැ කියලා චකිතයක් තියෙනවනම් කන්ෆිඩන්ස් එකක් නැත්තම් යන්න එපා ඒකට. මොකද උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම බැරිස්ටා කරපු ළමයෙක් හොටෙල් එකේ සෝරි බැරිස්ටා කරපු ළමයෙක් පාරාතු ගන්න ගිහිල්ලා අඩු පඩියකට හරි කීයකට හරි ජොබ් එකක් නැතිකමට ලයිෆ් එක විනාශ කරගන්න එපා. පාරාතු ගන්න ඕන්නම් පාරාතු ගන්න ජොබ් එකට ගියාට ප්‍රශ්නයක් නැහැ. ඒක පුළුවන් මිනිස්සේ. උදාහරණයක් විදිහට මම කිව්වේ අර බැරිස්ටා කරන මිනිස්සෙක් ජොබ් එකක් නැති නිසා පාරාතු ගන්න ගියොත් එහෙම එකක් තමයි ආසනීප වෙනවා හරි ඉක්මනට. ඊට පස්සේ මෙන්ටලි වැටෙනවා. එයා හැමතිස්සෙම වැඩ කරන්නේ නෙගටිව් මයින්ඩ් සෙට් එකක. එයාට ගොඩ යාමක් ගැන හිතෙන්නේ නැහැ. එයා බලන්නේ ඇයි මට මෙහෙම උනේ කියන එක තමයි එයා කල්පනා කරන්නේ. ඒක නිසා ඒ වගේ දේවල් වලට අහු වෙන්න එපා. සෝෂල් මීඩියා වල ඉන්න මිනිස්සු සෝෂල් මීඩියා වල විතරක් නෙමෙයි හැමතැනම ඉන්නේ. තමන් ඕගොල්ලන්ගෙන් දෙයක් ගන්න බලාගෙන ඉන්නේ ගොඩක් වෙලාවට. ඕගොල්ලන්ට දෙයක් දෙන මිනිස්සු හරි අඩුයි. ඒ මිනිස්සු කියන දේවල් ටිකක් අහන් ඉන්න. අර සංදර්ශන දාන මිනිස්සුන්ට අහු වෙන්න එපා ගොඩක් වෙලාවට. ඔක තමයි කියන්න තියෙන්නේ. ඔක තමයි කියන්න තියෙන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙමු ඩුබායි ආපහු තිබ්බ තත්ත්වෙම පත් වේවා කියලා. ඉතින් මේ කතා බහ අතරතුර දැක්කන්නේ ෆ්ලයිට්ස් කීයක් ගියාද කියලා. ඉතින් ඒ දේවල් හැම දෙයක්ම දැන් සාමාන්‍යයට හැරගෙන යනවා. ඉතින් ස්තුතියි කතා බහට එක්ක වුණාට මිලින්ද හයි ඩුබායි ඇඩ්මින්. ඉතින් ඉස්සරහත් මේගොල්ලන්ගේ පේජ් එක ෆලෝ කරලා ඉතින් බලන්න අප්ඩේට්ස් මොනවද දෙන්නේ කියලා. ඉතින් ගොඩාක් තොරතුරු ෂෙයා කර ගන්නවා ඒ පේජ් එකේ. සහ ඒ තොරතුරු ඔය කලින් කිව්ව විදිහට හරියට හොයලා බලලා ඒ අයගේ එක්ස්පීරියන්ස් එක සහ අත්දැකීම් බෙදා ගන්න අයගේ දේවලුත් එක්ක තමයි දාන්නේ. ඉතින් ස්තුතියි. අයියේ මේ අර ඉස්සෙල්ලා මේ අන්තිමට කතා කරපු කැලේට චූටි කැලලක් කියනවා. දැන් ඔය සෝෂල් මීඩියා වල ඉන්නෝනේ කැරක්ටර්ස් ඉන්නෝනේ. ඔව්. ඒ කියන්නේ අපි හැමෝම දන්නවා දැන්. ඊලන්ත රත්නායක ඉන්නවා, මම ඉන්නවා. ඒ වගේ දැන් අපි ලොකු කැරක්ටර්ස් නෙමෙයි. හැබැයි කැරක්ටර්ස් ඉන්නෝනේ. එතකොට ඔයා සෝෂල් මීඩියා ගත්තාම ඉතින් ඩුබායි වල ඉන්නේ හරි සුළු ප්‍රමාණයක් ඉන්නේ. ඔව්. එතකොට කිසිම වෙලාවක මම කියන්නේ මගේ මේක පෞද්ගලික අදහස කැරක්ටර්ස් විශ්වාස කරන්න එපා. ඔව්. නිලන්ත රත්නායක කියන නම විශ්වාස කරන්න එපා. ඔව්. බ්ලයින්ඩ්ලි. ඔව්. හයි ඩුබායි කියන නම බ්ලයින්ඩ්ලි විශ්වාස කරන්න එපා. මම මොනවා හරි කිව්වොත් මූ කියන්නේ ඇත්තද කියලා හොයලා බලන්න. අනිවාර්යෙන්ම. ඕනම කෙනෙක් මේක ඇතුලේ සෝෂල් මීඩියා වල මොනවා හරි දෙයක් කියන කෙනෙක් කිව්ව පමණින් විශ්වාස කරන්න එපා. ඒක මට වුණත් එහෙමයි. මං කියන දෙයක් වුණත් විශ්වාස කරන්න එපා. මම කියන්නේ ඇත්තද කියලා හොයලා බලන්න. ඔව්. තමන් හොයලා බැලුවට පස්සේ තමන්ට කන්ෆිඩන්ස් එක එනවා. මූ කියලා තියෙන්නේ ඇත්ත. මූ කියලා තියෙන්නේ බොරු. එතකොට ඔය රැවටෙන එක නැති වෙනවා. මොකද මේ මිනිස්සේ කාව හරි මිනිස්සෙක් දේවත්වයෙන් අදහගෙන අනේ මේ මිනිස්සයා හරිම හොඳයි කියලා හිතාගෙන මේ මිනිස්සයා කියන හැම දෙයක්ම විශ්වාස කරන්න ගියොත් ඇන්දෙන්න දින chance එක වැඩි. අනිවාර්යයෙන්. ඒක හොඳ ඇඩ්වයිස් එකක් අන්තිමට දුන්නේ. ස්තුතියි. Thank you.